ඔන්න අද මම ඔයාලත් එක්ක අන්බොක්ස් කරන්න ලෑස්ති වෙන්නේ AliExpress එකෙන් ඕඩර් කරලා ගෙන්නපු ටිකක් ලොකු අයිටම් එකක්. ඔයාලට පේනවා ඇති මේ බොක්ස් එක ගොඩක් තැරිලා පොඩි වෙලා තමයි තිබුණේ. ඔයාලා කලින් ඉඳන් මගේ වීඩියෝස් බලනවා නම් SL post එක හරහා box type විදිහට ආපු packages ඔක්කොම මේ විදිහට තැරිලා පොඩි වෙලා තමයි මට ලැබුණේ. ඉතින් ඒක SL post එකේ සංකේතයක් විදිහට තමයි මම දකින්නේ. මොකද කවදාවත් මට හරි විදිහට ලස්සනට මගේ package එකක් මගේ අතට ලැබුණේ නැහැ. ලැබුණ හැම package එකක්ම මේ විදිහට තැරිලා පොඩි වෙලා තමයි SL post එක හරහා මගේ අතට ලැබුණේ. හරි වැඩි කතා ඕනේ නැහැ. අපි ඉක්මනින්ම මේ box එක unbox කරගෙන මේක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා බලමු. ඉතින් මේ ලොකු box එක අයින් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ නිල් පාට තවත් ලොකු box එකක් මේ package එක ඇතුලේ තියෙනවා. package එක අයින් කරලා ඇතුලේ තිබුණ box එකත් අතට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් උනේ මෙන්න මේ box එකත් ගොඩක් තැරිලා පොඩි වෙලා තියෙනවා. ඉතින් කරන්න දෙයක් නැහැ, ගොඩක් කනගාටුයි. අපි දැන් කතා කරමු මේ box එකේ පිටතින් මොනවද සඳහන් වෙලා තියෙන්නේ කියලා. box එකේ ඉස්සරහා පැත්තේ උඩටම වෙන්න space dog කියලා මේ විදිහට යාලා print කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ manual mode එකක් තියෙනවා කියලා දාලා තියෙනවා. ඒ වගේම ඔයාට remote එකකින් මේක control කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. ඒ වගේම app එකක් හරහා ඔයාගේ smartphone එකෙන් මේක control කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. box එකේ පිටිපස්ස සහ පැත්තෙත් අපිට ඉස්සරහා වගේම දේවල් ටිකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. අපි දැන් මේ box එක open කරලා මේක ඇතුලේ තියෙන gadget එක මොකක්ද කියලා බලමු. box එක open කරපු ගමන්ම අපිට උඩින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ user manual එකක්. මේක ගොඩක් ලොකු පොතක් විදිහට තමයි මට පේන්න තියෙන්නේ. මේ පොතේ size එක දැක්කට පස්සේ මට හිතෙනවා මේ gadget එකෙන් අපිට වැඩ ගොඩක් කරගන්න පුළුවන් වේවි කියලා. ඉතින් ඔයාලටත් පේනවා මෙන්න මේ user manual එකෙන් අපිට මේකෙන් කරන්න පුළුවන් දේවල් මොනවද කියලා එයාලා දාලා තියෙනවා. මම මේ user manual එක පැත්තකින් තියාගෙන මේ box එකේ තවත් මොනවද තියෙන්නේ කියලා බලන්නම්. user manual එකට පස්සේ අපිට මෙන්න මේ විදිහට ටිකක් දිග USB type C data cable එකක් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් අපි තවම දන්නේ නැහැ මේ type C data cable එකක් අවශ්‍ය වෙන්නේ මොනවටද කියලා. අපි දැනට මේක පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට මේ box එකේ බලා ගන්න පුළුවන් වුණා උඩින්ම තියෙනවා remote control එක. ඒ කියන්නේ මේ remote control එක හරහා අපිට පුළුවන් මේ gadget එක පාලනය කරන්න. ඉතින් remote control එක දැක්කට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ keys ගොඩක් තියෙනවා. ඉතින් මේ keys ගානටම මෙන්න මේ gadget එකේ functions තියෙනවා කියලා අපිට idea එකක් ගන්න පුළුවන් මේ remote එක දැක්කට පස්සේ. remote එකේ පහළ battery දාන කොටස open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් normal size batteries දෙකක් මේකට දාන්න අවශ්‍ය වෙනවා අපි මේක use කරනවා නම්. remote එකත් මම පැත්තකින් තියාගන්නම්. අපි පස්සේ බලමු මේකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. අපි දැන් මේ box එක ඇතුලේ තියෙන ලොකුම ලොකු gadget එක එළියට අරගෙන බලමු මේක කොයි වගේද කියලා. ඉතින් ඔයාලට පේනවා ගොඩක් ලස්සන රොබෝ බල්ලෙක් වගේ තමයි අපිට මේක පේන්න තියෙන්නේ. අපි මේ පොලිතින් එකත් එළියට අරගෙන මේ බල්ලව අතට අරගෙන බලමු මේක කොයි වගේද කියලා. ඉතින් මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ මම AliExpress එකෙන් ගෙන්නපු ගොඩක් වටින space dog කියන item එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි මෙයාව බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාගේ ඔළුව කොටස ඕනම පැත්තකට ඉතා පහසුවෙන් හැර වෙනවා. ඉතින් මේක උස්සවුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔළුව අපිට වෙනම වෙන් කරලාත් ගන්න පුළුවන්. මැග්නට් එකකින් තමයි මේක සම්බන්ධ වෙන්නේ. අන්න ඒ නිසා අපිට ඉතා පහසුවෙන් ඕන පැත්තකට එයාගේ ඔළුව හරව ගන්න පුළුවන්. කිසිම විදිහකින් මේක වැටෙන්නේ පෙරලෙන්නේ නැහැ. මොකද ගොඩක් හොඳ මැග්නට් එකකින් තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ item එක ගොඩක් බරයි. ඒ වගේම මේක නිෂ්පාදනය කරලා තියෙන material එක ගොඩක් ශක්තිමත් material එකක් කියලා අපිට මේක අල්ලනකොට හොඳ ආකාරවම තේරුම් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ පොලිතින් එකත් අයින් කරාට පස්සේ මෙයාගේ ඔළුව බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මෙයාව අතට අරගෙන බලමු මෙයාගේ මේ පිටිපස්සට තියෙන බෑග් එකක් වගේ එකෙන් කරන්න පුළුවන් මොනවද කියලා. ඉතින් මෙතන ස්පීකර්ස් දෙකක් තියෙනවා. ඒ වගේම බටන්ස් හතරක් තියෙනවා. මෙන්න මේ බටන්ස් යූස් කරලා අපිට mute unmute sound අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම අපි song එකක් වගේ play කරනවා නම් මේක නවත්ත ගන්න ආපහු play කරන්න තව බටන් එකක් තියෙනවා. ඒ වගේම ටිකක් පහළට වෙන්න wifi on off බටන් එකක් තියෙනවා. අපිට හැකියාව තියෙනවා මෙන්න මෙයාව කෙලින්ම අපේ wifi එකකට connect කරන්න. ඒ වගේම type C port එක තියෙනවා. මෙන්න මේ type C port එක හරහා තමයි අපි මෙයාට current එක දෙන්න ඕනේ. හරි. අපිට ලැබුණ type C cable එක හරහා අපි මෙයාට current එක දීලා බලමු මෙයා කොයි වගේද on වෙන්නේ කියලා. මං ගාව power bank එකක් තියෙන නිසා පහසුයි power bank එක මේකට use කරන්න. මං ඒ නිසා power bank එක හරහා මෙයාට current එක දෙනවා. Bluetooth
ඔයාලා දකින්න ඇති මෙයාට කරන්ට් එක දීපු ගමන්ම මෙයා බල්ලෙක් බුරන විදියට සවුන්ඩ් එකක් දාලා මෙයාගේ Bluetooth මොඩ් එකත් ඔටෝමැටිකලි ඔන් කරගත්තා. මේ රිමෝට් එකේ අපිට සවුන්ඩ් මොඩ්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. අපි මේ මොඩ් එකින් එක ප්ලේ කරලා බලමු මේකේ සවුන්ඩ්ස් කොයි වගේද කියලා. ඔයාට රාත්‍රී කාලයක සවුන්ඩ් එකක් ඕන නම් ඒක මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. Volume maximize. ඔයාට මුහුදු වෙරළක් අයින ඉන්න ෆීලිං එක ගන්න ඕන නම් ඔයාට මෙන්න මේ සවුන්ඩ් එක යූස් කරන්න පුළුවන්. ඔයාට අකුණු ගහ ගහ ගොරවන ෆීලිං එක ගන්න ඕන නම් මෙන්න මේ සවුන්ඩ් එක යූස් කරන්න පුළුවන්. ඔයාට ගලාගෙන යන වතුර පාරක් ළඟ ඉන්න ෆීලිං එක ගන්න ඕන නම් මෙන්න මේ සවුන්ඩ් එක යූස් කරන්න පුළුවන්. ඔයාට රාත්‍රී කාලයේදී ඉක්මනින් නිින්ද යන්නත් නම් ඔයාට ඉක්මනින් නිින්ද යන්න පුළුවන් විදිහේ සවුන්ඩ් ඉෆෙක්ට් එකකුත් මේකේ තියෙනවා. මේකේ සවුන්ඩ් එක අඩු වැඩි කරගන්න අවශ්‍යයි නම් ඔයාට ඒකත් මෙන්න මේ රිමෝට් එක හරහාම කරගැනීමේ හැකියාව තියෙනවා. මේ රිමෝට් එකේ පහළ තියෙන බටන්ස් යූස් කරලා අපිට හැකියාව තියෙනවා මේ ස්ටාර්ලයිට් ප්‍රොජෙක්ටර් එකේ එන කලර් එක අපිට කැමති විදිහට කස්ටමයිස් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට පෙන්නන්නම් මේක රාත්‍රී කාලයේදී ඔන් කරාට පස්සේ කොයි වගේද පේන්න තියෙන්නේ කියලා. අනිවාර්යයෙන්ම ඔයාලා හැමෝම පුදුම වේවි මේ වීඩියෝ එකේ අවසාන කොටස දැක්කොත්. තවත් වැදගත්ම දෙයක් තමයි මෙයාගේ Bluetooth ෆන්ක්ෂන් එක තියෙනවා. ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ ෆෝන් එක කෙලින්ම Bluetooth හරහා මෙන්න මේ Space Dog කියන ගැජට් එකට කනෙක්ට් කරලා ඔයාගේ ෆෝන් එක හරහා ප්ලේ කරන ඕනම මියුසික් එකක් එහෙම නැත්නම් ඕනම සවුන්ඩ් එකක් මෙන්න මේ Space Dog කියන ගැජට් එක හරහා එළියට ගන්න. තවත් සරල විදිහට කිව්වොත් එහෙම Bluetooth ස්පීකර් එකක් විදිහටත් මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ සවුන්ඩ් ක්වොලිටි ගැන කතා කරලා වැඩක් නැහැ. ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක්, බේස් ක්වොලිටි එකක් තියෙනවා. ඔයාලම අහලා බලන්න. මෙයාව රාත්‍රී කාලයේදී ඔන් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ඔයාලට ඇහෙන සවුන්ඩ් එකත් මෙන්න මෙයා හරහාම තමයි අපිට එළියට දෙන්නේ. මම ඔයාලට කිව්වා රාත්‍රී කාලයේදී නිින්ද යන්නේ නැති අයට මෙන්න මේ මියුසික් එක යූස් කරන්න පුළුවන් කියලා. ඉතින් බලන්නකෝ ඔයාලම මේකේ කලර්ස් කොයි වගේද කියලා.
මෙන්න මේ ස්මාර්ට් ලයිෆ් සහ 2යා ස්මාර්ට් කියන ඇප්ස් දෙක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරලා මේක හරහා වුණත් ඔයාට මේ ස්පේස් ඩොග් කියන ගැජට් එක කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ ඇප්ස් දෙක ඩවුන්ලෝඩ් කරොත් මේක හරහා ඔයාට කැමති අවශ්‍ය ඕනෑම විදිහට කලර්ස් වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ අයිටම් එක මිලදී ගන්නවා නම් විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ටිකක් වටිනාකමෙන් වැඩි අයිටම් එකක්. ඔයා මේක මිලදී ගන්නවා නම් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඔයාට මේකට වියදම් වෙනවා රුපියල් 20000ක් වගේ මුදලක්. මේ අයිටම් එකේ වටිනාකම රුපියල් 16000ක් වගේ වෙනවා. ඒ වගේම shipping වලට තවත් රුපියල් 4000ක් වගේ ඔයාට ගෙවන්න සිද්ධ වෙනවා. ඔයා පහළ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ අයිටම් එක buy කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ සෙලර්ට මැසේජ් එකක් දාලා කියන්න මගේ අයිටම් එක ගොඩක් ආරක්ෂාකාරී shipping method එකක් හරහා එවන්න. ඒ වගේම ඔයා අයිටම් එක එවනකොට ගොඩක් ආරක්ෂිත විදිහට ඩැමේජ් වෙන්නේ නැති විදිහට පැක් කරලා එවන්න කියලා. ඔන්න මම AliExpress එකෙන් ගෙන්නපු ගොඩක් වටිනා අයිටම් එකක unboxing and review experience එක තමයි මම අද ඔයාලත් එක්ක බෙදාගත්තේ. ඉතින් අද වීඩියෝ එකත් ඔයාලා හැමෝම ගොඩක් ආසාවෙන් බලන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා ඊට හැපැත්තින bell icon එකත් all දාලා click කරන්න. අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.